දරුවන්ගේ ළමා කාලය කියන්නේ ජීවිතයේ ඉතාමත් සුන්දර හා අමතක නොවන කාලයක්. ඔවුන්ගේ අහිංසක හිනා, පුංචි දඟකාරකම්, අමුතු ප්‍රශ්න සහ සතුටින් පිරුණු ලෝකය නිසා ගෙදරම ජීවිතයම ආලෝකවත් වෙනවා. කුඩා දරුවෙක් අම්මා හෝ තාත්තා කියලා මුලින්ම කතා කරන මොහොත, පළමු පියවර තබන වෙලාව, හිනාවෙන් පිරුණු මුහුණු මේ හැම දෙයක්ම දෙමාපියන්ගේ හදවතට සදාකාලික මතකයක් වෙනවා. දරුවන් ලොකු වෙන්නේ හරිම ඉක්මනින්. අද අතේ අල්ලගෙන ඇවිදින පුංචි දරුවා හෙට තමන්ගේ සිහින පසුපස යන ලොකු පුද්ගලයෙක් වෙනවා. ඒ නිසා ඔවුන්ගේ ළමා කාලය ගත කරන සෑම මොහොතක්ම වටිනවා. ඔවුන් සමග සිනා වෙන්න, කතා කරන්න, සෙල්ලම් කරන්න සහ ආදරයෙන් කාලය ගත කරන්න ඕනේ. කාලය ගියත් ළමා කාලයේ සුන්දර මතක කිසිතා මැකෙන්නේ නැහැ. පරණ ඡායාරූපයක් බලද්දී, කුඩා කතාවක් මතක් වෙද්දී ඒ සුන්දර දවස් නැවත හදවත තුළ ජීවත් වෙනවා. ඇත්තටම දරුවන්ගේ ළමා කාලය කියන්නේ දෙමාපියන්ට ලැබෙන ලොකුම තෑග්ගක්.